හැමෝම ආදරෙන් පිළිගන්නවා නිරයිස් YouTube channel එකට. තනිකඩ අයට ඒ වගේම ඈතින් ඉඳන් ඇවිල්ලා බෝඩින් වෙලා ඉන්න අයට, කිචන් පහසුකම් අඩු අයට, ඒ වගේම උයන්න කම්මැලි අයට, උදේ පාන්දර වැඩට යන්න බිසි අයට, පොඩි බබාලා ඉන්න අයට, ඒ වගේ හැමෝටම මේක වැදගත් වෙනවා. ඉක්මනින් ලේසියෙන් රයිස් කුකර් එකේ හදා ගන්න පුළුවන් රෙසිපියක් තමයි මම ඔයාලට අරගෙන ආවේ. ඉතින් ගෑස් නැති ප්‍රශ්නලත් මේක විසඳුමක් වෙනවා. මොකද මේක හදාගන්න විනාඩි 10ක්වත් යන්නේ නැහැ රයිස් කුකර් එකේ. ඉතින් මම ඉක්මනටම කියලා දෙන්නම් කොහොමද හදාගන්නේ කියලා. මුලින්ම මම කෝන් ෆ්ලාර් මේස හැන්දක් අරගෙන මේ වගේ බෝල් එකකට දාලා වතුර මේස හැන්දි 4ක් විතර දාලා දිය කරලා මේක පැත්තකින් තියා ගන්නවා. ගම්මිරිසට 10ක් විතර වංගෙඩිය කොටලා අරගෙන තියෙනවා. ගම්මිරිස් කුඩු තියන අය ගම්මිරිස් කුඩු ගන්න. මෙතන තියෙනවා බටර් කෑල්ලක්. මේක මේස හැඳි 2ක් විතර වෙනවා. බටර් නැති කෙනෙකුට මාගරින් ගන්නත් පුළුවන්. මේ ලොකු සුදු පාට බෝල් එකේ තියෙන ඇල් වතුර මම ඒකට ලුණු තේ හැඳි 2ක් විතර දාගන්නවා. මේකේ අපි ගෝවා ටික පොඟවලා තියන්න හදන්නේ. එකක් තමයි මේ ගෝවා ලුණු වතුර දාලා තිබ්බහම ගෝවාවල තියෙන දියගතේ යනවා. අනිත් එක තමයි මේ ගෝවා මල පිපෙන්නේ නැති වෙන්න ඒගොල්ලෝ ගොඩක් බෙහෙත් ಜಾති ගහනවලු. ඒ නිසා අපි මෙහෙම ලුණු වතුර දාලා විනාඩි 5ක් විතර තියමු. ලොකු ලුණු ගෙඩියක් අරන් තියෙනවා. සුදු ලුණු බික් 4-5ක් ගන්න සුද්ධ කරලා ලොකු අල ගෙඩියක් අරන් තියෙනවා. කැරට් අල් 2ක් අරන් තියෙනවා. බෝංචි කරල් 15ක් 20ක් ගන්න. බෝංචි වැඩි වෙන්නේ නැහැ. අමු මිරිස් කරල් 2කුත් ගත්තා. දැන් මම මේ විදිහට අල ගෙඩිය කපා ගන්න හදන්නේ. අල ගෙඩිය පුළුවන් තරම් හීනියටම පෙති කපා ගන්න. මොකද අපි මේක හදන්නේ රයිස් කුකර් එකේ. ඒ වුණාට මේක ඉක්මනට තැම්බෙනවා. මෙන්න මේ ප්‍රමාණයේ හීනි පෙති කපා ගන්න. දැන් මම අවුමිරිස් කරල් දෙකක් දෙකට පළලා අයින් කර ගන්නවා. කැරට් අල දෙකත් ඔයාලට පුළුවන් කැමති නම් රවුම් පෙති හීනියට කපා ගන්න. නැත්නම් පොඩ්ඩක් ඇද කරලා පෙති කපා ගන්න. මෙන්න මේ සයිස් එකට තමයි කපා ගන්න ඕනේ. ලුණු ගෙඩිය 4ට පළලා ඊට පස්සේ මේ වගේ දෙකට කපා ගන්න. ඊට පස්සේ මේකේ කෑලි ගලව ගන්න ඕනේ. බෝංචි කරලත් අපි දිග අතට තමයි කපා ගන්න ඕනේ. කොට බෝංචි කරල් නම් 2කට වගේ කපා ගන්න. දිගේ වනම් 3කට වගේ දිගට කපා ගන්න. මෙන්න මේ වගේ ප්‍රමාණයට. මම දැන් සුදු ලුණු ටික කපා ගන්න යන්නේ. සුදු ලුණු ටික පොඩි කොටු කෑලි වලට තමයි මම කපා ගන්නෙ. ඔයාලට මේක වංගෙඩිය තලලා ගන්නත් පුළුවන්. මෙන්න මේ විදිහට සුදු ලුණු ටිකත් මම කපා ගත්තා. දැන් මම මේ ලුණු වතුර දාපු ගෝවා ටික හොඳට හොදගෙන එන්න අරගෙන යනවා. හොදගෙන ආවට පස්සේ ගෝවා ටික අපි පිහියෙන් කපන්නේ නැහැ. මෙන්න මේ වගේ අතින් පොඩි කෑලි වලට ඉරා ගන්න. දැන් අපි බලමු රයිස් කුකර් එකේ කොහොමද මේ චොප්ස් එක හදාගන්නේ කියලා. මේ විදිහට රයිස් කුකර් භාජනයට මම මුලින්ම බටර් ටික දාගන්නවා. බටර් ටික දාලා රයිස් කුකර් එක ඔන් කරන්න නම් පියනෙන් වහලා පියන පොඩ්ඩක් තද කරලා ඔන් කරන්න. විනාඩියකින් විතර පියන ඇරලා බලනකොට ඔයාලට පේනවා බටර් ටික දිය වේගෙන එනවා. ඒ වෙලාවෙදි තෙල් මේස හැඳි භාගයක් විතර එකතු කරන්න. සාමාන්‍යයෙන් මම උයන වෙලාවට බටර් වලට තෙල් එකට එකතු කරන්නේ බටර් ලිපේ තිබ්බහම ඉක්මනටම පිච්චෙන නිසා. තෙල් ටික හොඳටම රත් වෙනකන් ආයෙ පියනෙන් වහලා තියන්න ඕනේ. මෙන්න මේ වෙලාවේදී ඔයාලට පුළුවන් අර කපාගත්තු සුදු ලුණු ටික එකතු කරගන්න. සුදු ලුණු ටික එකතු කරලා පොඩ්ඩක් තෙලේ බැදෙනකම් මේක කලවම් කරන්න ඕනේ. මේ වෙලාවේදී කුස්සිය ගොඩාක් සුවඳයි. බට වලට සුදු ලුණු දාලා සුදු ලුණු බැදෙනකොට මුළු කුස්සියම සුවඳයි. මම දැන් මේ විදිහට පියන වහලා තියෙනවා. විනාඩි 1මාරකින් 2කින් මම පියන ඇරලා කපාගත්තු ලුණු ටික එකතු කරගන්නවා. ලුණු ටික එකතු කරලා ඒකත් පොඩ්ඩක් හැන්දෙන් කලවම් කරන්න. ලුණු ටික පියනෙන් වහලා විනාඩියක් විතර තියන්න. තියලා පියන අරින්න. ඊට පස්සේ තමයි අල ටික එකතු කරගන්න ඕනේ. අල ටිකයි කැරට් ටිකයි දෙකම මම එකට එකතු කරගන්නවා.
දැන් මම මේ ටික හැන්දෙන් හොඳට කලවම් කරනවා. එළවලු දාන්න හැම වෙලාවකම එළවලු ටික ඔයාලා හැන්දෙන් කලවම් කරන්න. ඊට පස්සේ මම මේකට ලුණු ටිකක් ඉහනවා. අල ටිකයි කැරට් ටිකයි එකතු කරගත්තට පස්සේ මම මේක පියනෙන් වහලා විනාඩි 2ක් විතර උයා ගන්නවා. ඒ හැම වෙලාවෙම බලන්න රයිස් කුකර් එක ඕෆ් වෙලා නම් ඔන් කරන්න, පියනෙන් වහලා ඔන් කරන්න. විනාඩි 2කින් පියන ඇරලා මම ගෝවා ටික එකතු කරගන්නවා. අපි අල ටිකයි කැරට් ටිකයි හීනෙටම ලියාගෙන තියෙන නිසා මේක ඉක්මනටම තැම්බෙනවා. ඒ නිසා විනාඩි 2කට වඩා තියලා තියන්න එපා. මේ ටික එකතු කරාට පස්සේ මම මේ ටික හැන්දෙන් පොඩ්ඩක් කලවම් කරගන්නවා. ඊට පස්සේ තලාගත්තු ගම්මිරිස් ටිකත් එකතු කරගන්නවා. මම දැන් මේකේ එළවලු ටික තැම්බෙන්න ඕන නිසා වතුර අඬු කෝප්පෙන් කාලක් විතර දාගන්නවා. දාලා මම මේක පියනෙන් වහලා විනාඩි 2යි තියෙන්නේ. මේ තියෙන විනාඩි 2කට පස්සේ බලන්න හොඳට තැම්බිලා තියෙනවා මේ එළවලු ටික. මේ එකතු කරගන්නේ විනාකිරි තේ හැඳ එකක්. ඔයාලට ප්‍රෙෂර් එහෙම තියෙනවා නම් විනාකිරි එකතු කරගන්න එපා. විනාකිරි තියෙන කෑම කාපුවම ප්‍රෙෂර් එක ඉක්මනටම වැඩි වෙනවා. මේ වෙලාවේදී මම කපාගත්තු අමු මිරිස් කරල් දෙකත් එකතු කරනවා. එකතු කරලා මම මේක හොඳට කලවම් කරගන්නවා. අපි chopsuey හදනකොට එළවලු ගොඩාක් තම්බන්නේ මේ අල තැම්බිලා නම් හොඳටම ඇති. අල කෑල්ලක් අරගෙන කාලා බලන්න. අල ටික තැම්බිලා නම් එළවලු ටික ඔක්කොම තැම්බිලා ඇති. මේ වෙලාවේදී මම සෝයා සෝස් බින්දු කීපයක් එකතු කරගන්නවා. ඔයාලා ළඟ තියෙනවා නම් විතරක් එකතු කරගන්න. දැන් මම එකතු කරගන්නේ දිය කරගත්තු කෝන් ෆ්ලවර් මිශ්‍රණය. ඒක දාලා හොඳට කලවම් කරන්න. ඒක දාලා විනාඩියකින් විතර ඔයා මේක අයින් කරගන්න ඕනේ රයිස් කුකර් එකෙන්. නැත්නම් අඩියට අල්ලනවා. ඔන්න මම හදපු රසම රස රයිස් කුකර් chopsuey එක දැන් සූදානම්. ඉතින් මේක තනිකඩ අයට, ඒ වගේම බෝඩින් වෙලා ඉන්න අයට, උයන්න කම්මැලි අයට, ඒ වගේ අයට මේක ගොඩාක් වැදගත් වෙන්න ඇති කියලා හිතනවා. ඒ වගේම ගෑස් නැති දවසට මේ වගේ රසට කෑමක් රයිස් කුකර් එකෙත් හදාගන්න පුළුවන් කියලා දැන් ඔයාලා දන්නවා. වීඩියෝ එකට කැමති නම් ලයික් කරලා නිරායස් YouTube channel එක subscribe කරන්න. ඒ වගේම මේක ඔයාගේ Facebook එකේ යාළුවන්ට පෙන්න එයාලත් එක්ක share කරන්න කියලා ඉල්ලනවා. ඉතින් තවත් වටිනා වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම ස්තුතියි.